මලයා ඕ ලෙවල් එක්සෑම් කළා නේද? ඒ ලෙවල් කරන්න දැන් ලෑස්තිද? ලෑස්ති වෙන ගමන් අයියේ ඒ ලෙවල් BC හොඳට ගොඩ දාගන්න පුළුවන් ක්ලාස් එකක් කියන්නකෝ මට. නිමල් සර් ළඟට යමු මල්ලි. මම දන්න හොඳම ප්‍රතිඵල තියෙන්නේ සර්ගේ ක්ලාස් එකේ. එහෙමද? එහෙනම් අයියේ මාත් ඒ සර් ළඟට යන්න බලන්නම්. බල බල ඉන්න එපා මල්ලි. බෞද්ධ ශිෂ්ටාචාරය ඒ එකකින් ගොඩ දාගන්න නම් අනිවාර්යයෙන් නිමල් දිසානායක සර්ගේ ක්ලාස් එකට තමයි යන්න ඕන. මටත් ඒ ක්ලාස් එකෙන් කැම්පස් යන්න පුළුවන් වෙයිද ඉතින්? ඔව් මලයා, හැම අවුරුද්දෙම වැඩිම සිසුන් ප්‍රමාණයකට විශ්වවිද්‍යාල වරම් අරන් දුන්න ක්ලාස් එක තමා ඒක. 2027 උසස් පෙළට ඔන්න අප්‍රේල් මාසේ අලුතින් ක්ලාසස් පටන් ගන්නවා. කොහෙද අයියේ ඒ සර් ක්ලාසස් කරන්නේ? විස්ඩම් ඇකඩමි පැල්මඩුල්ල, CS Opanayake ආයතනවල වගේම ඔන්ලයින් හරහා මුළු දිවයිනටම ක්ලාස් එක කරනවා. මල්ලිත් අනිවාර්යෙන් යන්න. රජයේ පාසල් ආචාර්ය නිමල් දිසානායක සර්ගේ සරසවි සිහිනය මල්පල ගන්වන අභිමානවත් ශිෂ්ටාචාරයක සලකුණ.